ෆ්ලැග්ෂිප් S23 සීරීස් එකට බොහෝ දුරට සමාන ඩිසයින් එකක්, අඟල් 6.6ක 1080p ඩිස්ප්ලේ එකක්, 50 මෙගාපික්සල් ට්‍රිපල් කැමරා සෙටප් එක සහ මිලිඇම්පියර් 5000ක තරමක් විශාල බැටරි එකක්, 15 watts ෆාස්ට් චාර්ජින් පහසුකමත් එක්ක එන Samsung Galaxy A14 4G ස්මාර්ට්ෆෝන් එකේ අන්බොක්සිං එක සහ රිවිව් එක බලමු මේ වීඩියෝ එකෙන්. වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. සුපුරුදු විදිහටම අන්බොක්සිං එකෙන්ම වීඩියෝ එක පටන් ගමු. A14 එකේ බොක්ස් එක දිහා බලපු ගමන්ම තේරුම් ගන්න පුළුවන් මේ බොක්ස් එකේ අඩංගු වෙන්නේ නැත්තේ මොනවාද කියලා. ඒ ගැන අපි ඉදිරියේදී කතා කරමු. බොක්ස් එකේ ඉදිරිපස ඩිවයිස් එකේ පින්තූරය මිලදීගත පාටින්ම සඳහන් වෙනවා. මේ බ්ලැක් කලර් එකට අමතරව තවත් ග්‍රීන්, ඩාර්ක් රෙඩ් සහ සිල්වර් කියලා පාට තුනකින් මේ ඩිවයිස් එක මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. බොක්ස් එකේ මතු පිට කාඩ්බෝඩ් කවර් එක ඉවත් කරගත්තම තවත් පොඩි බොක්ස් එකක්, ඒකේ Type C to Type C කේබල් එකක් සහ Paperworks බලා ගන්න පුළුවන් වෙනවා. ඊළඟට ප්ලාස්ටික් කවර් එකක් ඇතුලේ A14 ඩිවයිස් එක සහ අවසාන වශයෙන් SIM removal tool එකත් අඩංගු වෙනවා. බොක්ස් කන්ටෙන්ට්ස් විදිහට අපිට බලා ගන්න හම්බ වෙන්නේ එච්චරයි. බොක්ස් එකේ මේ ෆෝන් එක සඳහා charging adapter එකක් අඩංගු වෙන්නේ නැහැ. ඔය කලින්ම Samsung ෆෝන් එකක් පාවිච්චි කළා මේ ෆෝන් එකට ස්විච් වෙනවා නම් කිසි ප්‍රශ්නයක් නැහැ. තාගාලා තියෙන පරණ charge එකක් හරහා මේ ෆෝන් එක charge කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒත් ඔයාලංග එහෙම charge එකක් නැත්නම් බොක්ස් එකේ ලැබෙන කේබල් එකට ගැලපෙන විදිහේ original Samsung fast charge එක නැත්නම් වෙන brand එකකින් ඇඩැප්ටර් එකක් මිලදී ගන්න සිද්ධ වෙනවා. ෆ්ලැග්ෂිප් සහ මිඩ් රේන්ජ් Samsung ස්මාර්ට්ෆෝන්ස් වලින් charge එක ඉවත් කළා වගේම මේ බජට් ෆෝන්ස් වල බොක්ස් එකෙන් charge එක ඉවත් කරපු එක ලොකු මයිනස් පොයින්ට් එකක් විදිහට හඳුන්වන්න පුළුවන්. දැන් අපි ඩිවයිස් එක boot කරලා setup කරගමු. මේ ෆෝන් එක අතට ගත්තම මුලින්ම නෙත ගැටෙන්නේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එකට. ඩිස්ප්ලේ එක ගැන කතා කරද්දී අඟල් 6.6ක PLS LCD ඩිස්ප්ලේ එකක්, 1080p එහෙම නැත්නම් Full HD+ resolution එකක් සහිත dewdrop notch ඩිස්ප්ලේ එකක් බලා ගන්න පුළුවන්. refresh rate එක 60 Hz සහ protection එකට Corning Gorilla Glass 5 material එක යොදාගෙන තියෙනවා. කලින් generation එකට සාපේක්ෂව bezels ටිකක් වැඩි, විශේෂයෙන්ම chin එකේ. ඒක ලොකු disadvantage එකක් විදිහට කියන්න බෑ. මීට වඩා මිලෙන් අධික A54 එකේ bezels වැඩියෙන් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. bezels අතහැරලා ඩිස්ප්ලේ එක ගැන කතා කරද්දී මේක හොඳ මට්ටමේ පැනල් එකක්, Full HD+ resolution එකක් සහ අඟලකට තියෙන පික්සල්ස් ප්‍රමාණයත් 400ක් විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. 480 nits වගේ brightness අගයක් බලා ගන්න පුළුවන්. media consumption එකට වීඩියෝ එකක් බලන්න, මූවි බලන්න සහ විශේෂයෙන්ම මේ රේන්ජ් එකේ ඩිවයිස් එකක් බහුතරයක් අය මිලදී ගන්නේ online education එකට. online classes කරා නම් මේ ඩිස්ප්ලේ එක ප්‍රමාණවත්. media consumption ගැන කතා කරද්දී 3.5mm headphone port එකත් මේ device එකේ අන්තර්ගත වෙනවා සහ single speaker එකක් තමයි අඩංගු වෙන්නේ. ඒ speaker එකෙන් එන output එක decent මට්ටමක බලා ගන්න පුළුවන්. speaker output එක ගැන අදහසක් ගන්න පොඩි audio sample එකක්. ඊළඟට මේ ෆෝන් එකේ තවත් විශේෂ අංගයක් වෙන ඩිසයින් එක ගැන කතා කරද්දී ෆ්ලැග්ෂිප් S23 ඩිවයිස් එකට මොන වගේ ඩිසයින් එකක් දුන්නද, ඒකට ගොඩක් දුරට සමාන ඩිසයින් එකක් බෑක් පැනල් එකට ලබා දීලා තියෙනවා. මේ පාර සම්පූර්ණ A සීරීස් එකටම එක සමාන ඩිසයින් පැටර්න් එකක් යොදාගෙන තියෙනවා. බිල්ඩ් ක්වොලිටි ගැන කතා කරද්දී ප්ලාස්ටික් බොඩි එකක් සහ ග්ලාස් ෆ්‍රන්ට් එකක් තමයි ලබා දීලා තියෙන්නේ. සහ බැක් එකේ ටෙක්ස්චර් එකක් ලබා දීලා තියෙන නිසා ෆෝන් එක අතේ තියදී හොඳ grip එකක් ලැබෙනවා. මේ ෆෝන් එකට තරමක් high capacity battery එකක් ලබා දීලා තියෙන නිසා මිලිමීටර් 9.1ක විතර ඝනකමක් වගේම බර ග්‍රෑම් 200කට ආසන්නයි. price range එකත් එක්ක හොඳ design එකක් මේ device එකට ලබා දීලා තියෙනවා කියලා කියන්න පුළුවන්. මේ ෆෝන් එකට triple card tray එකක්, ඒ කියන්නේ nano sim දෙකකට අමතරව තවත් micro SD card එකක් දාලා storage එක 1TB වෙනකන් expand කර ගැනීමේ හැකියාවක් ලැබෙනවා. hardware specifications ගැන කතා කරද්දී මේ ෆෝන් එක versions දෙකකින් එනවා.
MediaTek Helio G80 ප්‍රොසෙසරයත් සමගගෙන ඒ version එක වගේම Exynos 850 version එක මේ මගේ අතේ තියෙන ෆෝන් එකට තියෙන Exynos 850 කියන 8 nanometer chipset එක. Mali G52 MC2 කියන GPU එකක්. මේ chipset එක performance අතින් මොන Qualcomm processor එකට සමානද කියනවා නම් Qualcomm Snapdragon 460 එකට සමානව තමයි මේ chipset එක perform කරන්නේ. මේ ෆෝන් එක RAM storage variants 3කින් බලා ගන්න පුළුවන්. 4GB RAM 64GB 4GB RAM 128GB සහ high-end variant එක අපිට 6GB RAM එකක් සහ 128GB internal storage අඩංගු වෙනවා. මේ තියෙන්නේ 4GB RAM එකක් සහ 64GB storage එකක් අඩංගු වෙන base variant එක. 64GB එකෙන් ආසන්න වශයෙන් GB 45ක් විතර තමයි user available storage එක විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ ෆෝන් එකෙත් ගොඩක් Android smartphones වලට එන gimmick feature එකක් වෙන RAM plus එක නැත්නම් virtual RAM feature එක තියෙනවා. මෙතනදී storage එකෙන් 2GB නැත්නම් 4GB virtual RAM එකක් විදිහට තෝරගන්න පුළුවන් සහ අවශ්‍යයි නම් RAM plus option එක disable කර ගැනීම හැකියාවක් තියෙනවා. මුලදී කිව්වා වගේ මේ Exynos 850 කියන්නේ එච්චර powerful processor එකක් නෙමෙයි. ඒ නිසා heavy tasks වලට සහ gaming සඳහා මේ ෆෝන් එක recommend කරන්න බෑ. Sensors ගැන බලද්දී මේ ෆෝන් එකේ ප්‍රධාන වශයෙන් accelerometer, proximity සහ compass කියන sensors තමයි අඩංගු වෙන්නේ. Gyroscope sense එක මේ ෆෝන් එකේ බලා ගැනීම හැකියාවක් නැහැ. ඊළඟට ගොඩක් ස්මාර්ට්ෆෝන් එක මිලදී ගනිද්දී සලකා බලන තවත් අංගයක් තමයි කැමරා එක. main camera එක විදිහට cameras තුනක් බලා ගන්න පුළුවන්. primary 50 megapixel f1.8 aperture size එක තියෙන wide angle lens එකක් megapixel 5ක f2.2 ultra wide lens එකක් සහ අවසාන වශයෙන් megapixel 2ක macro lens එකක් අඩංගු වෙනවා. සුපුරුදු විදිහට pixel binning technology එක භාවිත වෙන නිසා primary 50 megapixel lens එකෙන් default capture කරන්නේ 12 megapixel resolution එකකින්. අවශ්‍යයි නම් 50 megapixel mode එකෙන් photos capture කරන්න පුළුවන්කම තියෙනවා. selfie camera එක කලින් generation එකෙන් upgrade කරලා තියෙනවා. මේ පාර 13 megapixel f2 wide angle lens එකක් බලා ගන්න පුළුවන්. front සහ rear camera එක පාවිච්චි කරලා උපරිම 1080p 30fps දක්වා video shoot කරන්න පුළුවන්. primary 50 megapixel lens එකෙන් බලාපොරොත්තු වුණාටත් වඩා හොඳ මට්ටමේ output එකක් ලබා දෙනවා. ඒත් ultra wide සහ primary lens එකෙන් capture කරන images වල colors වල සහ details වල පැහැදිලි වෙනසක් බලා ගන්න පුළුවන්. ඒත් resolution එක සහ price point එකත් එක්ක complain කරන්න බෑ. selfie camera එකත් price point එකත් එක්ක හොඳ මට්ටමේ output එකක් බලා ගන්න පුළුවන්. camera එක ගැන අදහසක් ගන්න image samples කිහිපයක් සහ video sample එකක්. Biometrics options විදිහට side mounted fingerprint scan එකක් සහ 13 megapixel camera එක භාවිත කරන facial recognition option එකක් ලබා දීලා තියෙනවා. fingerprint scan එකේ speed එක සහ accuracy එක හොඳ මට්ටමක තියෙනවා. ෆෝන් එකේ hardware එක කොච්චර හොඳ වුණත් software එක එච්චර හොඳ නැත්නම් ඒ ෆෝන් එකෙන් හොඳ experience එක ලබා ගන්න බෑ. මේ ෆෝන් එක out of the box run වෙන්නේ Android 13 එක උඩ One UI Core 5.1 version එකේ. මේකට එන්නේ One UI Core version එක නිසා full One UI version එකේ තියෙන features අපිට මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන් කමක් නැහැ. limited features තමයි බලා ගන්න හැකියාව ලැබෙන්නේ. මේ ෆෝන් එකට major updates දෙකක්, ඒ කියන්නේ Android 15 වෙනකන් සහ
සෙකියුරිටි පැචස් අවුරුදු 4ක් වෙනකං ඒ කියන්නේ 2027 වෙනකං ලබා දෙලා කියලා Samsung සමාගමෙන් පොරොන්දු වෙලා තියෙනවා. සොෆ්ට්වෙයාර් එක පැත්තෙනුත් මේ ෆෝන් එක කම්ප්ලේන් කරන්න කිසි දෙයක් නැහැ. ඊළඟට මේ ෆෝන් එකේ බැටරි එක මිලිඇම්පියර් 5000ක ලිතියම් පොලිමර් බැටරි එකක් තමයි අඩංගු වෙන්නේ. මේ ඩිවයිස් එක 15 watts වෙනකන් තමයි ෆාස්ට් චාර්ජින් සපෝට් කරන්නේ. ඒ ඇඩැප්ටර් එකවත් බොක්ස් එකේ අපිට අඩංගු කරලා නැහැ. මේ ස්මාර්ට්ෆෝන් එක සඳහා සුදුසු චාර්ජර්ස් කිහිපයක ලින්ක්ස් පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන අවශ්‍යයට චෙක් කරගන්න පුළුවන්. අවසාන වශයෙන් මේ ස්මාර්ට්ෆෝන් එකේ මිල ගැන කතා කරද්දී මේ වීඩියෝ එක ෂූට් කරන වෙලාව වෙනකොට Samsung Galaxy A14 4G එකේ බේස් 4GB RAM 64GB ස්ටෝරේජ් වේරියන්ට් එක ආසන්න වශයෙන් රුපියල් 40000කට සහ 6GB RAM 128GB ස්ටෝරේජ් වේරියන්ට් එක රුපියල් 50000කට ආසන්න මුදලකටත් අලෙවි වෙනවා. ඔයා රුපියල් 40000 50000 අතර ප්‍රයිස් රේන්ජ් එකේ Samsung වගේ well known brand එකකින් එදිනෙදා සාමාන්‍ය වැඩ කටයුතු වලට ස්මාර්ට්ෆෝන් එකක් මිලදී ගන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් මේ ෆෝන් එක වාට හොඳ ඔප්ෂන් එකක්. ඔයා මොනවද හිතන්නේ මේ වීඩියෝ එක ගැන? මේ Galaxy A14 එක වත් පාවිච්චි කරනවා නම් මතක ඇතෝ user experience එක පහලින් කමෙන්ට් කරන්න. මේ Galaxy A14 device එක වටත් මිලදී ගන්න අවශ්‍යයි නම් මිලදී ගන්න පුළුවන් තැන් කිහිපයක links පහළ description එකේ දාලා තියන්නම්. හම්බෙමු තවත් අලුත් වීඩියෝ එකකින්.